පොලිස්පතිවරයා ඇතුළු මේ ඊනියා ආණ්ඩුවේ මේගොල්ලො ක්‍රියාත්මක වනක වැඩපිල්ලට අපි අවවාධාත්මකෝ මේ කියන්නේ මතක තියාගන්න මාකෝස්ල එලෙව්ව වගේ ගඩාපිල එලෙව්ව වගේ ලෑස්ති අපි අපි පාරට බහිනෝ එක නවත්තන්න බෑ කාටවත් පාරට බැහැලා විතරක්න මේ අවසානයේ දක්වා සටන් කරනවා ඒ සටන් කරන්නේ හැංගිලා ඉන්නවත් අපි කතා කරන වචන අයින් කරගන්නවත් එහෙම නෙමෙයි අපි කතා කරන වචන අපි බය නැතුව කතා කරන්නේ අපි කියා සිටින අපි හැමෝම දාන්න නැතු අපිට හැමෝටම නඩු දාන්න අපි හැමෝම හේට් ස්පීච් කරා කියලා ගන්න මේක හරි විහිළුවක් නේ මේගොල්ලෝ කොහොමද මේ විශේෂ විමර්ශනයකින් තමයි සමන් රත්නප්‍රිය මහත්මයාට මේ චෝදනා එල්ල කරලා ICCPR ඒ කියන්නේ ඉන්ටර්නැෂනල් කවුන්ට් ඔෆ් සිවිල් ඇන්ඩ් පොලිටිකල් රයිට්ස් කියන ක්‍රමවේදය ඇතුලේ තමයි මේ චෝදනාව එල්ල කරන්නේ මේ කරන දේවල් කොහොමද ජාත්‍යන්තර සිවිල් පොලිටිකල් රයිට්ස් වලට ඇතුළත් වෙන්නේ මේ හේට් ස්පීච් වෙන්නේ මේක හරි පුදුම කතාවක්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ වල් වැදෙනකොට ජනතාවගේ අයිතිය ජනතාවගේ නිදහස තමයි ප්‍රජාතන්ත්‍රවාදය නැවත ස්ථාපිත කරගන්න එක ඒ නිසා පොලිස්පතිවරයාට මතක් කරලා දෙන්න ඕන පොලිස්පතිවරයාට නීතියේ මුක්තිය එහෙම නැහැ මතක තියාගන්න එක පාර්ලිමේන්තුවට අපි කැඳවනවා ඕනෑම අවස්ථාවක විශේෂයෙන් මතක් කරලා දෙන්න පුළුවන් නැෂනල් සෙකියුරිටි ඕසයිට් කමිටියේ ඉන්න සමාජිකයෙක් හැටියට අපි පොලිස්පතිවරයා කැඳවනවා පොලිස් පාර්ලිමේන්තුවට අපි නීතියේ මුක්තිය ගැන යාට මතක් කරලා දෙන්නම් පොලිස්පතිවරයාට බය වෙන්න එපා අපි තව සතියක් ඇතුළත අපේ ආණ්ඩුව හදා ගන්නවා ලබන සතිය වෙනකොට අපේ ආණ්ඩුව හදා ගන්නවා එතකොට තමයි පොලිස්පතිවරයාට සාය නිලධාරීන්ට උගන්වලා දෙන්න වෙන්නේ කොහොමද හරියට වැඩ කරන්න කියන එක. ඒ වගේම තමයි අපි දන්නවා පොලිස්පතිවරයා උදේට ගිහිල්ලා කොහෙද ඇවිදින්නේ කොහෙද කරන්නේ මොනවාද කායකද කතා කරන්නේ කාටද සැලියුට් ගහලා මේවා කරන්නේ. මම හිතන්නේ අර කුප්‍රකට කුරුණෑගල දිස්ත්‍රික් මන්ත්‍රීතුමා පොඩි දිරච්ච ලණුවක් දීලා ඇති පොලිස්පතිතුමාට පොහොට්ටුවෙන් ඡන්දෙ ඉල්ලන්න අවස්ථාවක් දෙනවා කියලා. ඒක වෙන්නේ නැති මේ දැන් නීතිය අමතක වෙලා රටේ ප්‍රජාතන්ත්‍රවාදය අමතක වෙලා ඉතාමත් අදක්ෂ විදියට අපි දැක්කා පොලිස්පතිවරයාගේ හැසිරීම පහුගිය කාලේ ඒ පොලිස්පතිවරයාගේ හැසිරීම එක්ක දැන් ඇත්තනම් පොලිස් නිලධාරීන්ගේ සමච්චලයට ලක්වෙච්ච නිලධාරීෙක් බවට පත් වෙලා ඒ නිසා අපි දක්ෂ පොලිස් නිලධාරීන් සහ ත්‍රිවිධ හමුදා නිලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ ඔබේ හෘද සාක්ෂියට කතා කරන්න අද රටේ ජනතාව ඒකරාශී වෙලා තියෙන්නේ ඔබගේ දූදරුවන් වෙනුවෙන් ඔබගේ දූදරුවන්ට අවශ්‍ය ප්‍රජාතන්ත්‍රවාදී වටපිටාව ප්‍රජාතන්ත්‍රවාදී රාමුව හදාගන්න. ඒ නිසා මේ ලක්ෂ 62ක ජනතාව ඉල්ලන්නේ නැවත මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරන්න කියලා.